මේ ප්‍රශ්නයක් අපිට ඇතිලා තියෙනවා. ඔබ වහන්සේ දේශනා කළ දුක සහ දුකේ පැවැත්ම පිළිබඳ පැවැත්ම පැහැදිලි. නමුත් දුකෙන් මිදීම පිණිස අප විසින් කළ යුතු දේ තවමත් අපැහැදිලි බැවින් එම මාතෘකාව පිළිබඳ විස්තරාත්මක පැහැදිලි කිරීමක් ඉදිරිපත් කරන මෙන් මතක් කර සිටිමි කියලා තියෙනවා. අපිට එතකොට මාර්ගය පිළිබඳව ටිකක් විස්තර කරමු. නමුත් ඒක ඉස්සර වෙලා මේ මුලින් අපේ දේශනාවට සම්බන්ධ නොවිච්ච අපේ පින්වතුන් කීප දෙනෙකුට ඊට පස්සේ පැමිණලා සිටින නිසා අපි නැවතත් ටිකක් අපි උදේ කළ දේශනාව ටිකක් ආපහු සම්මර්ෂණය කරලා බලමු. මොකද ඇත්තටම අපිට දුක පිළිබඳව හොඳට පැහැදිලි වුණොත් මාර්ගය පිළිබඳව පැහැදිලි වෙනවා ඉබේම. මොකද මාර්ගය කියලා අපිට හම්බ වෙන්නේ මේ දුක පිරිසිඳ දත යුත්තක්, තණ්හාව දුරු කළ යුත්තක්, නිවන සාත් කළ යුත්තක් කියන අදහසයි අපිට මාර්ගය කියලා හම්බ වෙන්නේ. එතකොට දුක පිරිසිඳ දකින්න නම් අපි දුක දුක කියන කාරණාව ගැන හොඳට දැනගන්න ඕනේ. දුක කියන කාරණාව දැනගන්න තමයි මේ දුක මේක දුක නේද කියන නුවණ එන්නේ. ඒ නිසා අපි උඩින් ඉහත කළ දේශනාව ගැන ආපහු අපි ටිකක් බලමු. එතනදී අපි මුලින්ම උදේ පටන් ගත්තේ කියන්නේ භාවනා කරන්න ඉස්සෙල්ලා අපි දැනගත යුතු ධර්මතා ටිකක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළා සත්‍ය කියලා දෙයක්. ඊට පස්සේ සත්‍ය දැක්කට පස්සේ තමයි මේ සත්‍ය සාත් කරන්නට මෙන්න මේ මෙහෙම කරන්නට ඕනේ කියලා වැඩ පිළිවෙලක් මාර්ගයක් පැනෙවිය, කෘත්‍ය ඥානයක් පැනෙවිය. එතකොට බුදුරජාණන් වහන්සේ පෙර නොයසූ විරු දහමක් පහළ වුණා, පහළ කරගත්තා කියලා පෙන්වපු සත්‍ය ඥානය මොකක්ද කියලා පෙන්වුවා. ඊට පස්සේ ඒක අපි විස්තර කළා. බුදුරජාණන් වහන්සේ අවබෝධ කළා මේ දුක කියන එක, මේ දුක ඇති වෙන්නේ මෙහෙමයි කියන කාරණාව අවබෝධ කරගත්තා. මේ දුක නැති වෙන්නේ, දුක නූපදින්නේ, දුක නිරුද්ධ වෙන්නේ මෙහෙමයි කියන කාරණාව අවබෝධ කරගත්තා. ඒ වගේම දුක නැති කිරීම සඳහා කරන්ට යන මාර්ගය, කරන දේ මේ සම්මා දිට්ඨිය මුල් වෙච්ච මේ ආර්ය අෂ්ටාංග මාර්ගයයි කියලා අවබෝධ කරගත්තා. මේකට සත්‍ය ඥානය කියලා කියනවා. එහෙනම් මේ සත්‍ය ඥානය අපි තුලත් උපදින්න ඕනේ. මේක ඇත්තක්, මේ ඇත්ත නුවණ අපි තුලත් උපදින්නට ඕනේ. එතකොට අපි කොහොමද මේ සත්‍ය ඥානය පහළ කරගන්නේ? සත්‍ය ඥානය ඇති කරගන්නේ? එතකොට සම්මාදිට්ඨිය ඇතිවීමට කරුණු දෙකක් පෙන්වනවා බුදුරජාණන් වහන්සේ. විශේෂයෙන්ම කල්යාණ මිත්‍ර ඇසුර සහ පරතෝഘോഷය. සම්මාදිට්ඨිය ඇති වෙන්නට නැත්නම් සත්‍ය ඥානය පහළ කරගන්නට උපකාර වන ප්‍රධාන කරුණු දෙකක් තියෙනවා. කල්යාණ මිත්‍ර ඇසුර සහ අනුන්ගෙන් සද්ධර්මය අහන එක. මේක තමයි සත්‍ය ඥානය ඇති කරගන්නට නැත්නම් සම්මාදිට්ඨිය ඇති කරගන්නට හේතුව. ඊට පස්සේ මේ දැකීම තමන්ගේ දැකීමක් බවට පත් කරගන්න තමයි ප්‍රතිපදාවක් තියෙන්නේ. දැකීම තමන්ගේ දැකීමක් බවට පත් කරගන්න බැහැ ඇත්ත නොදැක්කොත්. අපි නිකමට කියමු කවදාවත් නොදන්න, කවදාවත් නොදැක්ක තැනකට අපිට යන්න පුළුවන් කමක් නැහැ. යන්න ඉස්සෙල්ලා අපිට ඒ පිළිබඳව සහ ඒට යන මාර්ගය පිළිබඳ අසා දැන ගැනීමක් අවශ්‍ය වෙනවා. එතකොට මේ දැනගත්තට පස්සේ තමයි අපිට ඒක දැක ගන්න යන්න පුළුවන් වෙන්නේ. එතකොට අපි කවදාවත් දැකලා නැති කෙනෙක් ගැන අහන්න අපිට හම්බ වුණා. ඊට පස්සේ එයා හම්බෙන්න යන මාවතත් අපි දැනගත්තා. දැන් අපිට පුළුවන් ඒ මාර්ගයේ ගිහිල්ලා යව දකින්න. එතකොට කවදාවත් නොදන්න දෙයක්, නොදන්න කෙනෙක්ව අපිට හම්බෙන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා නිවන කියන්නේ මොකක්ද කියලා ඉස්සෙල්ලා දැනගන්න ඕනේ. නිවනට යන මාර්ගය මොකක්ද කියලා ඉස්සෙල්ලා දැනගන්නට ඕනේ. මේ දැනගන්න එකට කියන සත්‍ය ඥානය කියලා. අපි ඉස්සෙල්ලා නිවන කියන්නේ මොකක්ද කියන එක දැනගන්නට උත්සාහවත් වෙමු. නිවන කියන එක දැනගන්නට ඉස්සෙල්ලා අපේ ජීවිතයේ ඇත්ත ඇති හැටි මොකේ නිවනද, මොකක නැතිවීමද කියන කරුණ අපිට අවශ්‍ය වෙනවා.
මොකද අපි හැම දිනාටම තියෙන ප්‍රශ්නයක් තියෙනවා. මොකද දුක. එතකොට මෙන්න මේ ඉතල දුක පිළිසිඳ දකින්න ඕනේ අපි. දුක අවබෝධ කරගන්න ඕනේ. ඒ සඳහා තමයි බුදුරජාණන් වහන්සේ මුලින්ම දේශනා කළේ ඉස්සෙල්ලාම දුක්ඛ සත්‍ය කියලා. දුක්ඛ සත්‍ය කියුවා දේශනා කළා ජාතිපි දුක්ඛා, ජරාපි දුක්ඛා, ව්‍යාධිපි දුක්ඛං, මරණම්පි දුක්ඛං, අප්පේ සංපයෝගෝ, පියේ විප්‍රයෝගෝ දුක්ඛෝ යම් පිච්ඡ නලබති සම්පි දුක්ඛං සංකීර්තන පංච උපාදානස්කන්ධ දුක්ඛ කියලා. දැන් මේවා අපි හොඳට අහලා තියෙනවා. මේවේ වචන අපි හොඳට දන්නවා. නමුත් අපිට මේ ධර්මයන් අපේ ජීවිතයෙන් හැම නිතරම පිටිපස්සෙන් එන ධර්මතාවයක් හැටියට පෙනිලා නැහැ. අපිට පේන්නේ අපි ඉපදිනවා, ලෙඩ වෙනවා, මහලු වෙනවා, මරණයටපත් වෙනවා කියලා මේ විтин විට හම්බ වෙන දුක. ඒ හින්දායි අපි කලකිරෙන්නේ නැත්තේ. විතක මේ දුක හම්බ වෙන්න පුළුවන්, විතක හම්බ වෙන්නේ නැහැ. ඒ හින්දා අපි කලකිරෙන්නේ නැහැ. මොකද දුක හම්බ නොවන අවස්ථාවක් අපේ ජීවිතේ තියෙන නිසා. නමුත් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ දුක්ඛෝ ලෝකෝ පතිච්චෝ. ලෝකේ දුක මත පිළිట్లా තියෙනවා කියලා. මේ කියපු දුක මතයි පිළිట్లా තියෙන්නේ. ලෝකේ කියන එක. ඒක අපි පොඩ්ඩක් බලමු. කොහොමද ඒක බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ කියලා මම විස්තර කළා. සංයුත්ත නිකායේ තියෙන ආදිත්ත සූත්‍රය මුල් කරගෙන. ආදිත්ත සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි මේ ඇස ඇවිල ගන්නා ලදී, රූපය ඇවිල ගන්නා ලදී කියලා කුමකින්ද? ජාති ජරා ව්‍යාධි ශෝක මරණ පරිදේව දුක්ඛ දෝමන සුපායාසයන්ගෙන් ඇවිල ගන්නා ලදී කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කළාට නෙමෙයි, මේ ස්වාමීන් වහන්සේ කියනවට නෙමෙයි. දැන් අපි මේක ඇත්තටම ඇත්තද කියලා අපේ ජීවිතයෙන් බලන්න ඕනේ. අපි මේ ඇහැ අරගෙන බලමු. මේ ඇහැ කියන එක දිහා හොඳට බලන්න. ඇහැ උපන්න ධර්මයක්. හේතුන්ගෙන් හටගත් ධර්මයක්. උපාදින්න ධර්මයක්. කුමක් නිසාද? ආහාරය නිසා හටගත් ධර්මතාවයක් ඇහැ කියන්නේ. ඇහැ එතකොට උපන්න ධර්මතාවයක් හටගත් එක. ඊට පස්සේ මේ ඇහැ දිරනවා නේද? ඇහැ ටික ටික නොපෙනී යන තත්ත්වයටපත් වෙනවා නම්, ඇහැේ දිරන බවක් වෙනවා නම් මේක තමයි ජරා දුක බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ. මේ ඇහැ නිසා යම් ලෙඩ රෝග හැදෙන බවක් වෙනවා නම් මේක තමයි ව්‍යාධි කියලා පෙන්වන්නේ බුදුරජාණන් වහන්සේ. ඊට පස්සේ මේ ඇහැ නැති වෙන, ඇස් දෙක නැති වෙන, නැසෙන බවක් වෙනවා නම් මේක තමයි මේ ධර්මයන්ගේ මරණය කියලා පෙන්වන්නේ. ඊට පස්සේ මේ ඇහැ නිසා අප්‍රියමනාප රූප ගැටෙන බවක් වෙනවා නම්, ගැටීම නිසා දුක වෙනවා නම් මේක තමයි අප්පිහි සංපයෝගෝ දුක්ඛෝ කියලා පෙන්වන්නේ. එතකොට මේ ඇහැ නිසා ප්‍රියමනාප රූප නොලැබීමේ දුකක් වෙනවා නම් මේ ප්‍රිය විප්‍රයෝග දුක්ඛයක් කියලා බුදුරජාණන් වහන්සේ පෙන්වනවා. ඊට පස්සේ මේ ඇහැ නිසා ඇහැ සිහි කරගෙන ශෝක කරන්න, හඬන්න, වැළපෙන්න පුළුවන් ධර්මතාවය නම් පින්වතුනි ඒකත් පෙන්වනවා මේ ඇහෙම තියෙන දෝෂයක් කියලා. එහෙන් බැලුවාම ඇහැ කියන්නේ ජාතිය ස්වභාව කොට, ජරාව ස්වභාව කොට, ව්‍යාධිය ලෙඩ රෝග ස්වභාව කොට, මරණය ස්වභාව කොට, ප්‍රියංගෙන් වෙන්වීම ස්වභාව දුක ස්වභාව කොට, අප්‍රියං හා එක්වීම ස්වභාව කොට, ශෝක පරිදේව දුක් දුම්නස් උපායාස ස්වභාව කොට ඇති ධර්මතාවය. ඊට පස්සේ මේ කනත් එහෙමයි, නාසය, දිව, ශරීරය කියන මේ ධර්මතාවයත් ප්‍රත්‍යයෙන් උපන්න එක. මේ හැම ධර්මතාවයක්ම දිරනවා. කන් නැසි යනවා, අතපය බලංගු නැතුව යන බවක් තියෙනවනේ මේක තමයි ජරාව කියලා කියන්නේ. හැම රැලි වැටෙනවා, කෙස් ඉදෙනවා. එතකොට මෙන්න මේකට තමයි ජරාව කියලා කියන්නේ. එතකොට මේ රූපේ ස්වභාවය. එතකොට මේ ශරීරයේ කනේ ඉඳලා මේ හැම ආයතනයකම යම් යම් ලෙඩ රෝග හැදෙන බවක් තියෙනවා නම් මේක තමයි ව්‍යාධි කියලා කියන්නේ. මේ ආයතනයන්ගේ නැති වෙන බවක් තියෙනවා නම්, මේ ආයතනයන්ගේ බිඳෙන බවක් තියෙනවා නම් මේකට තමයි මරණය කියලා කියන්නට වෙන්නේ. මේ කන දිව නාසය ශරීරය නිසා අප්‍රිය අමනාප ස්පර්ශයක්, ප්‍රියමනාප ස්පර්ශ නැති වෙන බවක් වෙනවා නම් මේකට කියනවා අප්‍රිය සංපයෝග, ප්‍රිය විප්‍රයෝග දුක්ඛය එන ධර්මතා කියලා. එතකොට මේ ධර්මතා ටික නිසා හඬන්න, වැළපෙන්න, විලාප දෙන්න, ශෝක කරන්න හම්බ වෙනවා නම් මේ ධර්මයේ ශෝක පරිදේ දුක්ඛ දෝමන සුපායාස මුල් කොට පවතින ධර්මතා ටික. හොඳට සිහි කළොත් පින්වතුනි අපිට හම්බ වෙනවා ඇහැ, කන, දිව, නාසය, ශරීරය, මනස කියන මේ ධර්මතා ටික ජාතිය ස්වභාව කොට ඇති, ජරාව ස්වභාව කොට ඇති, ව්‍යාධිය ස්වභාව කොට ඇති, මරණය ස්වභාව කොට ඇති,
අප්‍රියං හා එක්වීම ස්වභාව කොට ඇති, ප්‍රියංගෙන් වෙන්වීම ස්වභාව කොට ඇති, හිතන දේ නොලැබීම ස්වභාව කොට ඇති, ශෝක කිරීම, හැඬීම, වැළපීම, දුක් දුම්න ස්වභාව කොට ඇති ධර්මතා ටිකක් කියලා පනවන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ මේ විදිහටයි මේ දුක හඳුන්වලා තියෙන්නේ. දුක කියනකොට කොහේවත් තියෙන එකක් නෙමෙයි, බහැර තියෙන එකක් නෙමෙයි, මේ ආයතන ටිකමයි. නමුත් දැන් අපිට දුක්ඛේ අඥානං, අපි මේ ධර්මයේ දුකයි කියලා දන්නේ නැහැ. අපිට දුක පිළිබඳ නුවණ නැහැ. අපි මේ ධර්මිය මගේයි කියලා හිතාගෙන ඉන්නේ. ඇහැ මගේ කියලා, ඇහැ මම කියලා, ඇහැ මගේ ආත්මය කියලා. කන දිව නාසය ශරීරයත් මම මගේ ආත්මය කියලා හිතාගෙන ඉන්නේ. අන්තිමට අපි දන්නේ නැහැ අපි මේ දුකයි මම කියලා, මගේ කියලා, මගේ ආත්මය කියලා අල්ලගෙන ඉන්නේ කියලා. මම ඔකට මතක් කිරීමක් කළා. පළඟැටියා කවදාවත් දුකට කැමති නැහැ. එයා කැමති පහන් දැල්ලට. නමුත් Taman කැමති දේ ලබා ගත්තා කියලා පහන් දැල්ලට පැන්නොත් එයාට උරුම වෙලා තියෙන්නේ දුක. එතකොට නමුත් එයා දුකට කැමැත්තෙන් නෙමෙයි ගියේ, පහන් දැල්ලට කැමැත්තෙන්. නමුත් පහන් දැල්ල කියන්නේ දුකක් නේද කියන නුවණ නැහැ. ඒ නිසා දුක්ඛේ අඥානම් බව නිසා තණ්හාව ඇතිලා දුක් උදේ සැප හැටියට එතෙන්ට පේන්නේ යාට. දුක දන්නේ නැතුවම එතෙන්ට පේන්නේ කොහොමද? දුක සැපක් හැටියට. සැපක් හැටියට පේනකොට ඒ දෙයට යනවා. එතකොට දුකේ බැඳෙනවා, දුක් විඳින්න වෙනවා. ඒ වගේම තමයි අපි කවුරුවත් කැමති නැහැ දුකට. අපි හැමෝම කැමති සැපට. අපි කවුරුවත් කැමති නැහැ දුකට. නමුත් අපි කවුරුත් කැමති ඇහැට. අපි කවුරුත් කැමති කනට, දිවට, නාසයට, ශරීරයට. අන්තිමට කන, දිව, නාසය, ශරීරය කියන්නේ ජාති, ජරා, මරණ, ශෝක, පරිදේව, දුක්ඛ, දෝමනස් වූ ධර්මයක් නම් අපි නොදන්නවා වුණාට අපි තණ්හා කරලා තියෙන්නේ මොකේද? ජාති, ජරා, මරණ, ශෝක, පරිදේව දුක් වලට නේද? එහෙනම් දුකට තණ්හා කරන කෙනාට දුක නොලැබුණොත්ද පුදුමේ, ලැබුණොත්ද? දුක නොලැබුණොත් පුදුමනේ තණ්හා කරනකොට. ඉතින් අපි මේ දුකයි කියලා දන්නේ නැහැ. දුක්ඛේ අඥානං, දුක්ඛේ අඥාන නිසා අපිට මේ දුක් වූ ධර්මයන් පෙනෙන්නේ සැප හැටියට, මගේ හැටියට. මගේ හැටියට පේනකොට, සැප හැටියට පේනකොට ඉබේමයි මේකට තණ්හාව ඇති වෙන්නේ. එතකොට තණ්හාව ඇති වුනහම මේ ධර්මයන් නිසා දැනුත් දුක් විඳිනවා. ආපහු මොකද වෙන්නේ? මේ තණ්හාව නිසාම මේ බඳු ඇහැක් ආපහු හදා ගන්නවා. මේ බඳු විදියේ කනක්, දිවක්, නාසයක්, ශරීරයක් ආයෙත් හදා ගන්නවා. ආයෙත් එතන දුක නොදන්න කම නිසා ආයෙත් තණ්හාව. ආයෙත් තණ්හාව නිසා එතනත් දුක් විඳලා මොකද වෙන්නේ? ආයෙත් හදා එකම තණ්හාවකින් දෙපාරක් දුක් විඳිනවා අපි. මේ ඇහැ මගේ කියන මේ තණ්හාව නිසා අදත් මේ ඇහැ ආරම්භය ශෝක කරනවා, වැළපෙනවා, දුක් වෙනවා. ඒ විතරක් නෙමෙයි, ඒ කාරණාවම හේතු කරගෙන නැවත ප්‍රතිසන්දි වශයෙන් පැමිණලා නැවත දුක් විඳිනවා. ඔකට පෙන්වන බුදුරජාන් වහන්සේ වට්ටමූලික තණ්හාව සහ සමුදාචාර තණ්හාව කියලා. මේ දෙයාකාර තණ්හාවෙන් අපි දුක් විඳිනවා. ඒකට හේතුව මොකද්ද? දුක්ඛේ අඥානං, දුක දන්නේ නැතිකම. එතකොට යම්කිසි කෙනෙක් මේ මගේ දුක නෙමෙයි, මගේ ඇහැ නෙමෙයි, මේ ජීවිතයේ යථා ස්වභාවය දකිනවා. මේ ඇහැ කියන්නේ මෙබඳු ධර්මතාවයක් නේද? අපිට මාර්ගයේ ඉබේමයි හම්බ වෙන්නේ, භාවනාවේ ඉබේමයි හම්බ වෙන්නේ. මේ ටික හොඳට තෝරගත්තාම අපිට හැම වෙලේම හිතන්න පුළුවන් නම් මේ පරිහරණය කරන ජරා මරණ ශෝක පරිදේ දුක් දුම්නස් නේද? පුද්ගල භාවයේ ඉබේමයි යතහරින්නේ. මේ ඇහැ මම කියන ගතිය, මේ මගේ කියන එක, කන, දිව, නාසය, ශරීරය මෙහෙම බලනකොට මගේ කියන හැඟීම ඉබේමයි ගෙවෙන්නේ. අපිට හැම වෙලේම මේක ඇත්ත ඇති හැටි හිතන්න බැයිද? පුළුවන්. මේ බොරුවක් හිතනව නෙමෙයි. ඇත්තටම මේ රූපය මෙහෙම හේතුන්ගෙන් හටගත් එකක් නේද? මේ රූපය, මේ ආයතන ටික දිහාම බලලා එකෙන් කොන්නම් ඇත්තටම මේක දිරනවා නේද? ඇත්තටම මේ ලෙඩ රෝග හැදෙනවා නේද? ඇත්තටම මේවා තියෙනකොට පවිතු, අමනාප, අප්‍රිය ස්පර්ශ වෙනවා නේද? මේ ප්‍රියමනාප ස්පර්ශ නොලැබෙනවා නේද? මේ නිසා අපිට හඬන්න ගැලපෙන්න කරුණ උපදිනවා නේද? මේ විදිහට ගත්තාම තමන් පරිහරණය කරන්නේ මේ ටික නේද? මෙච්චර කාලයක් මේ ළඟ තිබිලා තියෙන්නේ මොනවද? ජාති, ජරා, මරණ, ශෝක, පරිදේ, දුක් දුම්නස් කියන නුවණ හොඳට එනවා. එම ආවහම තණ්හාව කියන එක ඉබේමයි නැති වෙන්නේ.
එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කළා මේක දුක මේ ආයතන ටිකේ පැවැත්ම පෙන්වුවා දුකේ පැවැත්ම. ලෝකේ පැවැත්ම කියලා කිව්වේ මේ දුකේ පැවැත්ම කියලා පෙන්වුවා. ජාති ජරා මරණයන්ගේ පැවැත්ම කියලා පෙන්වුවා මේ ආයතන ටිකේ පැවැත්ම. මෙන්න මේ ටිකට පෙන්වුවා මේක දකින්න දුක කියලා. මේක තමයි ඇත්ත කිව්වා දුක්ඛ සත්‍ය දුක්ඛාරය සත්‍ය. මේක උතුම් ඇත්තක් කිව්වා. කිසිම කෙනෙකුට නෑ බෑ කියන්න බැරි වෙනස් වෙන්නේ නැති දෙවියෙකුටවත් මාරයෙකුටවත් බ්‍රහ්මයෙකුටවත් වෙනස් කරන්න බැරි ඇත්තක් මේ කාරණා මෙහෙම වෙනවා කියන එක. මේ කාරණා මෙහෙම වෙන්නේ නෑ කියන එක කිසිම කෙනෙකුට පණවන්න පුළුවන් කමක් නෑ. මේක මෙහෙම වෙනවමයි. ඒ ඇත්ත වෙනස් කරන්න බෑ කිව්වා. ඒතකොට ඒක අපිත් බලන්න මේක ඇත්තමද නැද්ද කියන එක. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා මේ දුක මේ ධර්මයන් නිසා අද දඬන්නේ වැළපෙන්නේ තණ්හාව නිසායි. එහෙනම් ඔය කරුණින්ම දැනගන්න මේව නැවත හදන්නේ toy තණ්හාවම නිසායි. දුක ඇති වෙන බව අද පේනවා නම් මේ ධර්මතාවයන් නිසා මේ හේතුවම මූල කාරණාව කරගෙනයි නැවත මේ වගේ ඉපදීමක් වෙන්නේ. රූප බලන්න තියෙන කැමැත්ත නැත්තම් අහන්නට තියෙන කැමැත්ත නිසා නේද පළඟිටිය ඒකට පයින්නේ. ඒ සතට කැමැත්තක් නැත්තම් තණ්හාවක් නැත්තම් ඒකට පණීද? නෑ. එහෙනම් තණ්හාව නිසා යාට දුක ආවේ නේද? ඒ වගේ අපි මේ ඇහැ කන දිව නාසය ශරීරය කය කියන මේ ටිකට තියෙන තණ්හාව හිඳගන්න බැරි හින්දා තමයි නැවත අපි ආපහු මේ වගේ දුක් වූ ආයතන ටිකක් ඇති වෙන විදිහට කටයුතු කරන්නේ. ඊට පස්සේ මෙන්න මේ දුක කියන එක උපන්නට පස්සේ ආයි දුකෙන් මිදෙන්න පුළුවන් කමක් නැහැ කියලා අපි බැලුවා. මං කිව්වා පෙරලෙන දෙයක් ඇතුලේ නොපෙරළී ඉන්න පුළුවන් කමක් නැහැ. පෙරලෙන දේ ඇතුලේ හිටියොත් මොකද වෙන්නේ? පෙරලෙනවමයි. දුක කියන එක උපන්නට පස්සේ දුක් නොවි ඉන්න පුළුවන් කමක් කාටවත් නැහැ. දුක් නොවිඳ ඉන්න පුළුවන් ධර්මතාවයක් කොහෙවත් එහෙම නැහැ. දුක උපන්නාම දුකේ ඇති බවක් දුක දුකේ නැති බවක් දුක. දුක නැති බව සැප වෙනවා නම් තව හොඳයි. කිසි ගැටලුවක් මෙච්චර අමාරුවක් නැහැ. දුක ඇති බව වගේම දුකේ නැති බවත් අපිට දුක ඒක අපි දන්නේ. දැන් මේ කය පරිහරණය කරන්න ගියොත් අපිට දුක එන්නේ නැද්ද? බඩගින්න පිපාසය මේ ඉස්සලා කිව්ව දුක් ටික ඔක්කොම පවතිනවා නේ. හොඳයි මේ ජීවිතේ නැති වෙන්න ගියොත් නැරෙන්න ගියොත් ඒක සැපද අපිට? ඒක නැති බවත් අපිට දුක නේ. එතකොට මේ දුකේ ඇති බවත් අපිට දුක දුකේ නැති බවත් අපිට දුක. දුකට කොච්චර තණ්හාවද කියනවනේ මේ දුක නැති වෙන්න එහෙම එනවද අපි? ආයි පුදුම කැමැත්තක් තියෙන්නේ. කවුරුත් කැමතිද මේ ටික නැති වෙනවට? නෑ. ඒ කියන්නේ එච්චරට ආශාවෙන් තමයි අපි දුක පවත්න්නේ. එච්චරට කැමැත්තකින් දුක රැකගන්නේ. බොහොම අමාරුවෙන් රැකගත්ත දුකෙන් දුක් නොවිඳින්න පුළුවන්ද නේද? එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කළේ දුක කියන එක ඒකයි දුක්ඛේ අඥානං කියලා කිව්වේ මෙච්චර දුක. අපේ අර පළඟටිය දුක කියන එක නොදන්නකම නිසා මේ තරම් තණ්හාවක් ඇති වෙලා වගේ මේ පරිහරණය කරන දුක නේද කියන කරුණ නොදන්න කමට බුද්ධම තණ්හාවක් අපිට මේකට ඇති වෙලා තියෙන්නේ දුක්ඛේ අඥානංකම නිසා. ඔකට මම තව උපමාවක් කිව්වා. ගිනි ගොඩක් ඇතුළට ගියාම පිච්චි නොපිච්චෙන්න උත්සාහවත් වුණත් නොවුණත් පිච්චෙනවා කියලා. දෙන්නේ ගිනි ගොඩක් ඇතුළට ගියොත් ගිහිල්ලා දැන් එක්කෙනෙක් ගිනි ගොඩේ ඒ පැත්තට මේ පැත්තට ඒ පැත්තට මේ පැත්තට පැන පැන නොපිච්චෙන්න උත්සාහවත් වෙනවා. එයත් පිච්චෙනවා. කෙනෙක් කිසිම උත්සාහයක් නැතුව ඉන්නවා එයත් පිච්චෙනවා. කුමක් නිසාද? දෙන්නම ඉන්නේ ගිනි ගොඩ ඇතුලේ නිසා. ගිනි ගොඩ ඇතුළට ගිහිල්ලා නම් ගින්නෙන් බේරෙන්න උත්සාහවත් වුණත් නොවුණත් පිච්චෙනවා. ඒ වගේ ජරා මරණ ශෝක පරිදේව ස්වභාව කොට ඇති මේ ධර්මයේ උපද්ද ගත්තනම් ඉපදිලා නම් තියෙන්නේ. දැන් දුක නැතුව ඉන්න කියලා හැදුවත් නැතත් දුක් විඳින්න වෙනවා. ඒකයි මේ ආයතන ටික මම කියලා ඉන්න මේ ලෝකෙ දිහා බලන්න දේපොළ වස්තුව හරක බාන ඉඩකඩම් මිල මුදල් හොයලා දුක නැතුව ඉන්න උත්සාහවත් වෙනවා. සමහර කෙනෙක් උත්සාහවත් නොවි ඉන්නවා. මේ දෙන්නම එක විදිහටම ලෙඩ වෙනවා, මහලු වෙනවා, මරණයටපත් වෙන මේ දුක් විඳිනවා. ඒකයි බුදුරජාන් වහන්සේ මේ දුක කියප එක නැවත නැවත විස්තර කරුවේ. මේක හරියට මේ අර කතාවක් කියන්නේ ගිරේට අහුවෙච්ච පුවක් ගෙඩිය කියලා.
උවක් ගෙඩියට ඒ පැත්තට යන්නත් බෑ මේ පැත්තට යන්නත් ගිහලා බේරෙන්න පුළුවන් කමක් නෑ. දුක කියන එක උපන්නොත් දුකේ ඒ පැත්තෙන්වත් මේ පැත්තෙන්වත් දෙකෙන් එක පැත්තකින්වත් බේරෙන්න පුළුවන් කමක් නෑ. ඒ නිසාමයි දුක කියන්නේ. බැරි වෙලා මේ දුක ඇතුලේ කොතනක හෝ බේරලා ඉන්න පුළුවන් කමක් තිබුණා නම් මේක දුකක් වෙන්නේ නෑ. ඇත්තටම අපි දකින විදිහට අද අපිට හැඟවිලා ඉන්න තැන් තියෙනවා. බඩගින්න දුකක් වෙනකොට අපිට ඒ දුකෙන් බේරෙන්න තියෙනවා මොකද්ද? බඩගිනි නැතිකම. පිපාසයේ දුකක් වෙනකොට අපිට ඒ දුකෙන් බේරෙන්න තියෙනවා පිපාසයේ නැතිකම. නමුත් බුදුහාමුදුරන්ගේ දේශනාව ඔක නෙමෙයි. බුදුහාමුදුරන්ගේ දේශනාවේ හැඟවෙන්න තැනක් නැහැ. බඩගින්න දුකක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. බඩගින්න නැති බවද දුකක් කියලා බුදුහාමුදුර දේශනා කළා. ඇයි ඒ? බඩගින්න දුකක්. බඩගින්න නැති භවයේ සැපක් ඇති වෙලා තියෙනවනේ මේ සැපයත් අනිත්‍යයි කියලා පෙන්වනවා. ඇයි ඒ? බඩගින්න නැති සැපේ අපිට ඇති වෙලා තියෙන්නේ බඩගින්න නැතයි කියන ප්‍රත්‍ය නිසායි. ඒක ටිකක් ගැඹුරුයි. බඩගින්න නැතිකම අර අපි කිව්වේ අඳුර නැතයි කියන කමින් නම් ආලෝකය ඇති වෙලා තියෙන්නේ. දැන් මේ ආලෝකය කියපේක හේතුන්ගෙන් හටගත් එක. අඳුර ඇති වෙන්න තියෙන හේතු ටික ආපහු ඇති වෙනකොට ආලෝකය නැති වෙනවනේ. එහෙම නේද? එතකොට අඳුර කියපු එක ඇති උනේ ආලෝකය නැතිවීමෙන් නම් අපි අඳුර කියන තැනට සතුටින් ඉන්නවා කියන්නකෝ. දැන් මේ අපි සතුටු වෙන දැන ඇති උනේ ආලෝකයේ නැතිවීමෙන්. මේ ධර්මයේ නැතිවීමෙන් ඇතිවෙච්ච මේ බවට අපි සතුටුයි දැන්. ආලෝකයේ නැති බවින් ඇතිවෙච්ච අඳුර බවක් තියෙනවා නම් දැන් මේ අඳුර බවට අපි සතුටුයි. දැන් අපි සතුටු වෙන්නේ හේතුන්ගෙන් උපන්න දෙයකට. මොකක්ද හේතුව? ආලෝකය නැතයි කියන ප්‍රත්‍ය නිසා ඇතිවෙච්ච දෙයකින්. ඔන්න දැන් ආලෝකය ඇති වෙන්න හේතු වෙන හේතු ටික ඇති වෙනකොට ආලෝකය ඇති වෙනකොට ඒ ධර්මයෙන් නැතිවීම කියන එක නැති වෙනවා. ඒ කියන්නේ දැන් අඳුර කියපු කාරණාව නැති වෙනකොට අපේ කැමැත්ත තමයි නැති වෙන්නේ. දුක තමයි නැති වෙන්නේ. ඒ වගේ තමයි මම මතක් කළේ බඩගින්න දුක අපිට සැප හැටියට පෙවුනේ බඩගිනි නැති බව. බඩගිනි නැති බවයේ සැපය අපිට ඇති උනේ කොහොමද? බඩගින්න නැතයි කියන කමින්නේ. මේ ධර්මයන්ගේ නැති බවින් තමයි අපිට මේ සැප බව ඇති වෙලා තියෙන්නේ නම් දැන් බඩගින්න නැති වෙන්න තියෙන හේතු ටික ආයෙත් හැදෙනකොට බඩගින්න නැති බවයේ සැපය අපිට නැති වෙනවනේ. නේද? එතකොට යම් සැපයක් නැති වෙනවා නම් ඒක සැපද? ඒක දුකයි. එහෙනම් බඩගින්න නැති බවත් අපිට දුක නෙමෙයිද? අපි කලකිරෙන්නේ නැත්තේ බඩගින්න විතරයිනේ අපි දුක කියලා දකින්නේ. බඩගින්න නැති භවයේ එන සැපයක් තියෙනවා නම් ඒ සැපේ අනිත්‍ය වෙන නිසා දුකයි කියලා දැක්කොත් අපි බඩගින්නේ කලකිරෙන්නේ දෙවරක් නැතුව. ඒ කියන්නේ ලෝකෙමයි කලකිරෙන්නේ. නමුත් අපිට දැන් ජීවිතේ කලකිරෙන්නේ නැත්තේ මෝඩකම නිසා. විපාසයට විතරයි අපි කලකිරෙන්නේ. විපාසයේ නැතිවීමෙන් ඇති වෙන සැපයක් තියෙනවනම් මේ සැපේද නැති වෙනවා කියලා දන්නේ. ඇයි? විපාසයේ නැතිවීමෙන් යම් සැපක් ආවා නම් ආයෙත් පිපාසයට ඇති වෙන්න තියෙන හේතු ටික ඇති වෙනකොට පිපාසය ඇති වෙනවා. එතකොට මොකද වෙන්නේ? පිපාසය නැතිවීමෙන් ආපු සැප නැති වෙලා දැන්. ඒක නේද මම කියන්නේ. එතකොට මේක බොහොම බුදුදහම අර්ථ හරිය ගැඹුරුයි කියලා කිව්වේ ඒකයි. මෙන්න මේ තැනකට ගියාම බුදුරජාණන් වහන්සේ පෙන්නනවා ආයේ දැන් මේ දුකින් ගැලවෙන්න කිසිම තැනක් නැහැ, කිසිම පිහිටක් නැහැ, කිසිම සරණක් නැහැ ලෝකෙට. ඒකයි ඔන්න ඔතෙන්ට આવුත් තමයි තුනුරුවන්ගේ වටිනාකම ඒකාන්තයෙන් ආට පෙන්නේ බුදුහාමුදුරුවෝ ඇර වෙන ගැලවෙන්න තැනක්, වෙන පිහිටට තැනක් ආයේ ලෝකේ නෑ නේද කියලා. මොකද ලෝකේ ගැලවෙන්න තැන් තියෙන තාක් හැංගි ඉන්නවා අපි. බඩගින්න දුක වෙනකොට බඩගින්න නැති බව සැපක් වෙනකොට එතනින් හැංගි ඉන්නවා අපි. නමුත් යම් දවසක මේ නුවණ ආවොත් ලෝකෙන් ආයේ මිදෙන්න එහෙම තැනක් එයාට කිසිම දවසක හම්බ වෙන්නේ නෑ. මෙන්න මේ වගේ තැනකින් බුදුහාමුදුරුවෝ පෙන්නවා ගිනි ගොඩ ඇතුළට ගිහිල්ලා නම් පිච්චෙන්න උත්සාහවත් වුණත් නොපිච්චෙන්න උත්සාහවත් වුණත් නැතත් පිච්චෙනවා. දැන් දේපොළ වස්තු හරක බාන ඉඩකඩම් මිල මුදල් එකතු කරලා දුක නැතුව ඉඳ හිටියත් එයත් කිසිම උත්සාහයක් නැතුව කෙනෙක් හිටියොත් එයත් දෙන්නම එකසේම ජරා මරණ ශෝක පරිදේ දුක් වලට අසු වෙනවා, දුක් විඳින්න වෙනවා කියලා පෙන්වනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ පෙන්වනවා මේ තරම් අතරක් නැතුව
ගැලවෙන්න කිසිම දෙයක් නැති විදිහේ මේ වගේ උගුලකට අහුුනේ දුකකට අහුුනේ කුමක් නිසාද? මේ තණ්හාව නිසායි කියලා පෙන්නවා. මේ තණ්හාව කියපු එක දකින්න කිව්වා විසගොර සර්පයෙක් හැටියට. සතුරෙක් හැටියට, වදකෙක් හැටියට. Taman මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ හතුරෙකුට යමක් කරයි නම් වෛරකාරයෙකුට යමක් කරයි නම් ඊට වැඩි අනර්ථයක් කරනවා වර්ධවා පිළිපන්න හිත. රාග දේශ මොහ අනුව ගිය මේ හිත ඊට වඩා වැඩි යමක් කරනවා. මොකද අනව රාග්‍රෝ සංසාරික ජරා මරණ දුකට තමව වැදලා දානවා. එතකොට දුකට හේතුව පෙන්වන තණ්හාව. තණ්හාව කියනකොට එකම තණ්හාවෙන් දෙවරක් දුක් විඳිනවා කියලා පෙන්වුවා. දැන් මේ ධර්මයන් කෙරෙහි ඇති කරගන්න තණ්හාව නිසා අදද මේවා කැඩෙනකොට බිඳිනකොට අඬන විලාප දෙන බවත් පෙන්වුවා. ඒ තණ්හාවම උදව් වෙලා මතුවාපහු මේ වගේ ප්‍රතිසන්දියට ගිහිල්ලා ජරා මරණ දුකත් ඇති කරගන්න බවත් පෙන්වුවා. දුකට හේතුව මේකයි කියලා පෙන්වුවා. ඊට පස්සේ දුකේ නැති කිරීම පෙන්වුවා බුදුරජාණන් වහන්සේ. මේ තණ්හාව නැති කළොත් අදද මේ අඬන වැළපෙන මේ දුක නැති වෙනවා. මතුවට මේ දුක නූපදින ස්වභාවයට පත් කරන්න පුළුවන්. ඇහැ කන දිව නාසය ශරීරය නූපදින ස්වභාවයට පත් කරන්න පුළුවන්. යම් හේතුවක් නිසා ඵලයක් හටගන්නකොට හේතුව නැති වුණොත් ඵලයට මොකද වෙන්නේ? හේතුවක් නිසා ඵලයක් හටගන්නවා. හේතුව නැති වුණොත් ඵලයට මොකද වෙන්නේ? ඈ? ඵලය නැති වෙනවයි කිව්වොත් වැරදි. ඵලය ඇති වෙන්නේ නැහැ. නූපදිනවා. මෙන්න මේක තමයි ඇත්ත. උපදින්න තියෙන හේතුව නැහැ. මම අර මතක් කළේ ගයක් කියන එක හදන්නේ ගඩොල් වැලි සිමෙන්ති ටික නිසා නම් ගඩොල් වැලි සිමෙන්ති නැති කළොත් ගේ කියන එක උපදින්න තියෙන හේතුව නැති වුණා. මෙච්චර කාලයක් තණ්හාව නිසා නම් මේ දුක උපන්නේ. දුක කිව්වේ මොකද්ද? මේ ස්පර්ශ ආයතන හයේ ඉපදීම දුකේ ඉපදීමයි කිව්වා. ස්පර්ශ ආයතන හයේ ඉපදීම ලෝකේ ඉපදීමයි කිව්වා. ස්පර්ශ ආයතන හයේ ඉපදීම ස්පර්ශ ආයතන හය කියනොත් තේරෙනවා නේද? ඇහැ කන දිව නාසය ශරීරය. මේ ආයතන හයේ ඉපදීම සියල්ල ඉපදීමයි කිව්වා. ඇති වෙන ස්වභාවයෙන් යුක්ත හැම දෙයක්ම හම්බ වෙන්නේ අපිට මේ ධර්මතා ටික නිසායි. මේ ස්පර්ශ ආයතන හයේ ඉපදීම ජරා මරණයන්ගේ ඉපදීමයි කියලා පෙන්වනවා. එතකොට මේ දුක උපන්නේ මේ ලෝකේ උපන්නේ ජරා මරණ උපන්නේ තණ්හාව නිසා නම් තණ්හාව නැතිකොලොත් ගඩොල් වැලි සිමෙන්ති නැතිකොලොත් ගේ නූපදිනවා වගේ තණ්හාව අද නැති කරන්න පුළුවන් වුණොත් තණ්හාව නැතිකොලොත් දුක නූපදිනවා. මේ ස්පර්ශ ආයතනය නූපදිනවා. ලෝකය නූපදිනවා. සියල්ලේ හට නොගැනීමක් වෙනවා. ජරා මරණයන්ගේ පහළ නොවීමක් වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ පෙන්වුවා. මේ ජරා මරණයන්ගේ පහළ නොවීමක් වෙයි නම් නොහට ගැම්මක් වෙයි නම් මේකට කියනවා අසංකත ධාතුවක් කියලා. නොහට ගම්මක් වෙයි නම් අජරාමර ධර්මයක් වෙයි නම් නත්ති ජාතස අමරණ උපන්නොත් නොමැරීමක් නෑ මැරෙනවාමයි. හට නොගත්තොත් මරණයක් හම්බ වෙයි. ඇති නොවුනොත් මරණයක් නෑ. ඇති වුනොත් මරණයක් තියෙනවා. ඒකයි ඇති වෙච්ච දෙයක නැති බව කියන එක නිවන නෙමෙයි කියලා කියන්නේ. ඇති වෙච්ච දෙයක් වුණොත් නැති බවක් පේනවා. ඇති වෙච්ච දෙයට සාපේක්ෂව නැති බවක් පේනවා. නමුත් නැති බවට සාපේක්ෂව ඇති බවක් පේන්නේ නැහැ. ඒ කියන්නේ මේ තණ්හාව නැති වුණොත් ආයතනයන්ගේ ඉපදීමක් වෙන්නේ නැහැ. ආයතනයක නිරෝධය තුල සාපේක්ෂයක් හම්බ වෙන්නේ නැහැ. නේද? ඇති බවකට සාපේක්ෂවයි අපිට නැති බවක් පෙන්වන්න වෙන්නේ. මෙතන මේ මොන හරි දෙයක් තියෙනවා නම් මේක නෑනේ කියලා කියන්නේ ඉතලා ඇති බවකට සාපේක්ෂවයි. නැති බවක් තුල අපි වචන කතා කරන්නේ අපි මේ අවකාශයේ නැත්තම් මේ එකපාරට මෙතන බලලා කෝ කැසට් එක නෑනේ කියනවාද? නෑ කියන්නේ. කැසට් එක නෑනේ කියන එක තුල තියෙනවා ඉතලා එහෙනම් තිබුණු බවක් එතන තියෙනවා යාට කියන්නේ. එතකොට ඒ වගේ මෙතෙන්දි පෙන්වුවේ නිවන කියන එක අපි බෞද්ධයෝ හැටියට හොඳට දැනගන්නට ඕනේ. නිවන කිව්වේ මොකද්ද? අසංකත ධාතුව. අසංකත ධාතුව කියලා කිව්වේ මොකද්ද? අසංකත ධාතුව නැත්නම් අසංකත ස්වභාවය. සංකත කියලා කියන්නේ මොකද්ද? හේතුන්ගෙන් හට ගන්න කියන. වෙනස් වෙන හේතුන්ගෙන් හට ගන්න කියන ස්වභාවය. නිවන කිව්වේ හේතුන්ගෙන් හට ගන්න ධර්මතාවයක් නොයදෙන බව.
හේතු නූපදින බව කියන කාරණාව. මේ තව පනවල තියෙන කොතෙන්ද මේ ආයතන හයේ නූපදින ස්වභාවයට පත් කරන බවයි නිවන කියලා කියන්න වෙන්නේ. දුක නොයෙදෙන්නේ උතන මිසක ආයතන හය උපදවාගෙන නම් දුක් නැතුව ඉන්න බෑ කියලා බුදුරජාණන් වහන්සේ දැනෙව්වා. මේක ඉපන්නොත් මේක යැපීම පිණිස මොන දෙයක් හරි කරන්න වෙනවා. ඒකම දුක. එතකොට ඔන්න නිවන කියලා පැනෙව්වා මේ ස්පර්ශ ආයතන හයේ නූපදීමක් වෙයි නම්. මේ ස්පර්ශ ආයතන හයේ නූපදීම කියලා කියන්නේ ලෝකී නූපදීම. ලෝකයේ හෝ ලෝක යන පඤ්ඤප්තිය හෝ ලෝක යන දැනුමක් ඇති වුණා නම් මේ ඇහැ කන දිව නාසය ශරීරයේ මනස කියන මේ ධර්මතා හරහමයි මේ ධර්මතා හයෙන්මයි. මේ ධර්මතා නැත්තම් ලෝකයේ හෝ ලෝක යන පඤ්ඤප්තියක් අපතුල වෙයිද? අපි කතාවක්වත් වෙයිද? වෙන්නේ. එතකොට මේ ස්පර්ශ ආයතන හයේ නිරෝධය කියලා කිව්වේ හට ගන්නා වූ සියල්ලම නිරෝධය. හට ගන්නා වූ සියලු ධර්මයන්ගෙම හට නොගැනීම. මේ ස්පර්ශ ආයතන හයේ නිරෝධය කියලා කිව්වේ ජරා මරණයන්ගේ නිරෝධය. මේකට තමයි අජරාමර කියලා කිව්වේ. එතකොට අන්නහාව නැති කිරීමෙන් දුක නූපදින තත්ත්වයට පත් කරන්න පුළුවන් කියලා බුදුරජාණන් වහන්සේ පැනෙවුවා. ඔන්න නිරෝධියත් යට සැකන මේ ස්පර්ශ ආයතන හය දුකයි. හොඳට ගන්න මේ ස්පර්ශ ආයතන හය ජරා මරණ ශෝක පරිදේ දුක් දුම්න ස්වභාව කොට තියෙන මේක දුකයි කියලා බුදුරජාණන් වහන්සේ පැනෙවුවා. මේ දුක දුක හැටියට මෙනෙහි නොකරන කම නිසා, දුක දුක හැටියට නොදන්න නොබලන කම නිසා, මේ දුක්ඛේ අඥානං කම නිසා මේ දුක මම මගේ ආත්මය කියන තණ්හාවක් ඇති වෙලා තියෙනවා කියලාත් පෙන්වනවා. මේ තණ්හාව නිසායි නැවත නැවත දුක හටගත්තේ කියලා දුක්ඛ සමුදයත් පෙන්වනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ පෙන්වුවා මේ දුක දුක හැටියට දැලුවොත්, දුක දුක හැටියට අද සම්මර්ෂණය කළොත්, දුක දුක හැටියට හිතා හිටියොත් තණ්හාව නැති වෙනවා. තණ්හාව නැතිවීම මතු දුක නූපදින ස්වභාවයටම යනවා කියලා පෙන්වනවා. ඔන්න දැන් බෞද්ධයෙකුගේ පරම නිෂ්ඨාව කිව්වේ මොකද්ද? දුකේ නූපත්මක් වෙනවා නම්, අසංකත ධාතුවක් තියෙනවා නම්, ජරා මරණයන්ගේ නොහැටගැන්මක් තියෙනවා නම් මෙන්න මේකට කියන්න වෙනවා මොකද්ද? නිවන කියලා. මෙන්න මේක තමයි බෞද්ධයාගේ පරම නිෂ්ඨාව. එතකොට දැන් ඔන්න අපි මෙතෙන්ට යන්න මොකද්ද කරන්න ඕනේ? දැන් අපිට ප්‍රශ්නෙට උත්තරයක් ආව නේද? මොකද්ද උත්තරේ? බෞද්ධයෙක් හැටියට මොකද්ද කරන්න ඕනේ කියලා? මොකද්ද කරන්න ඕනේ? අයියෙන් කියන්න. බෞද්ධයෙක් හැටියට කරන්න තියෙන්නේ මොකද්ද? තණ්හාව නැති කරන්න ඕනේ. දැන් තණ්හාව නැති කරන්න මෙයාට දැන් දර්ශනය උතනින් අවසන් වෙන්නේ නැහැ. තණ්හාව නැති කරන්නේ ඇයි කියන කරුණක් මෙයාට තියෙනවා ඊට පස්සේ. මේ තණ්හාව නැති වුනහම මේ දුක නූපදිනවා කියන තැන දක්වාම දර්ශනය තියෙනවා. ඒ කියන්නේ මේ තණ්හාව නැති වුනහම මේ ස්පර්ශ ආයතන 6 උපදින්නේ නැහැ. මම අර ඕකට උපමාවක් කිව්වේ යම් කිසි කෙනෙක් ඒ කියන්නේ පහනක් ඇවිලෙනවා තෙලුයි තිරේ නිසා කලින් කලට කෙනෙක් තෙලුයි තිරේ දානවා. තෙලුත් දානවා මේ පහනට, තිරෙත් දානවා මේ පහනට. ඒ නිසා මේ දැල්ල බොහෝ කාලයක් ඇවිලෙනවා. පහන නිවෙන්නෙම නෑ දැන්. මොකක් නිසාද? තෙලුයි තිරේ නැවත නැවත දාන නිසා. පහු කාලයකදී මේ පහන් දැල්ලේ ආදීනවය දැක්කා මෙයා. ආදීනව දැකලා මෙයාට නුවණක් ඇති වුණා. දැන් මේ ඇවිලෙන එකට කරන්න දෙයක් නෑ මට. දාපු තෙලුයි තිරේටයි කරන්න දෙයක් නෑ. දැන් මෙතන ඉඳලා තෙලුයි තිරේ දාන එක නතර කරනවා. දැන් ඔන්න කලින් කලට තෙල් දාන්නේ නැහැ. කලින් කලයට තිරේ මාරු කරන්නේ නැහැ. දැන් මොකද මේක නවත්තපු ගමම්ම මෙයාට ඥාන දර්ශනයක් එනවා. දැන් මම පහන නූපදින ස්වභාවයටපත් කළා. ඇවිලෙද්දිමයි යම් මට්ටමක් ඇවිලෙද්දිමයි පහනේ ඉපදීම නතර වුණා කියලා දන්නේ. මෙයා දන්නවා යම් තාක් මේ තෙලුත් මේ තිරෙත් ඇතිතාක් විතරයි මේ පහන දැන් ඇවිලෙන්නේ. මේක දිගට ඇවිලෙන්න හේතුවක් තිබුණා. දැන් ඒ හේතුව නැහැ කියලා හොඳ නුවණක් මෙයාට කියනවා. කියලා දැන් ඔන්න පහනේ තෙල් ටිකක් තිරෙත් තියෙනකන් ඇවිලෙනවා. ඇවිලිලා අන්තිම තෙල් බිඳුවක් තිරේ ටිකක් තියෙනකන් ඇවිලුණාට පස්සේ ඒ ටික නැති වුණාට පස්සේ දැල්ල නිවෙනවා. නිවුනහම දැල්ල නූපදින ස්වභාවයටපත් වෙනවා. උපදින්න තියෙන හේතුව කලම නැති වෙලා
ඒ හින්දා නැති වෙනවා. ඒ වගේ මේ ඇවිලෙන පහන් දැල්ල වගේ තමයි ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස ස්වභාවය. මේ තෙලුත් තිරෙත් වගේ තමයි නැවත නැවත ඇති වෙන තණ්හාව. අනවරාග්‍ර සංසාරයක ඉඳලා මේ තෙල් තිර දදා එන්නේ අපි. එතකොට ඔන්න පෙර දාපු තෙලු ඉතිරේ හින්දා මේ දැන් දැල්ල ඇවිලෙනවා. අදත් අපි මේ තණ්හාව ඇති කරගන්නවා. තෙලු ඉතිරේ දානවා. ආයෙත් මේ දැල්ල ඇති වෙනවා මෙහෙම. යම් කලක මේ දැල්ලේ දෝෂي දැක්කා. මේක ජරා මරණ ශෝක පරිදේව ස්වභාව කොට ඇති ධර්මයක්. දැන් තෙලු ඉතිරේ දාන්නේ වගේ දැන් තණ්හාව නතර කළා. තණ්හාව නවත්තපු ගමම්ම එයාට මොකද වෙන්නේ? එයාට නුවණක් එනවා. දැන් නම් වහනේ නැවත නැවත දැල්වීම නතර වෙනවා. නැවත නැවත දැල්වීම නතර වුණා. තියෙන තෙල් ටික නිසා, තිරේ නිසා යම් තාක් මේ දැල්ල පත්තු වෙයි නම් ඒ තාක් විතරයි පත්තු වෙන්නේ. ඒ වගේ පෙර ජීවිතෙන් හටගත් තණ්හාව නිසා හටගත් මේ ස්කන්ධය තියෙන තාක් විතරයි දැන් මේක පවතින ජීවිතේ. මේ ජීවිතේ තියෙද්දිමයි තණ්හාව නැති කළා දුක නූපදින ස්වභාවයට පත් කළා තියෙන්නේ දැන්. ඔන්න මේ ටිකත් ඒ ආයු තියෙන තාක් තිබිලා මේ ස්කන්ධයේ අවශ්‍ය නැති වෙන දවසට මේ ස්කන්ධ ටිකත් නිරුද්ධ වෙලා යනවා. ඔන්න එදාට කියනවා අනුපාදා පරිනිර්වාණය කියලා දුක නූපදින තත්ත්වයටපත් වෙනවා. ඊට පස්සේ එතෙන්ට පැනවීම නැහැ. එතෙන්ට ආය පැනවීම නැහැ. එතකොට මෙන්න මේකයි අපේ ඉලක්කය වෙන්න ඕනේ. මම ඕකට තව අපි නිකන් උපමාවක් මෙහෙම කරමු. අපි දැන් ගිය කන්නේ කුඹුරක් කරලා වී ටිකක් ගත්තා. දැන් ඊට පස්සේ ඒ වී ටිකෙන් කොටසක් අපි පරිභෝග කළා. ඒකෙම කොටසක් ආයෙත් තියනවා ඊගාව කන්නට. මේ විදිහට අපි මේ කෘෂි කර්මාන්තය දිගටම කරගෙන ආවා. දැන් මේ කෘෂි කර්මාන්තය දිගටම කරන එකේ දෝෂේ දැකලා ගිය කන්නෙන් ගත්ත අස්වැන්න වී ටික අදිස්ථානයක් අදහසක් කරගත්තා මං ආයෙ කුඹුරු කරන්නයි කියලා. කළා මොකද කරන්නේ? මෙයා මේ කිනාපු වී ටික ඔන්න ටිකක් කොටලා හාල් කරලා කනවා. දැන් මෙයාට හොඳට නුවණක් තියෙනවා යම් වී ටිකක් කොටලා හාල් කරලා අනුභව කළා නම් දැන් මේ ටික උපදින්නේ. මේ ටිකෙන් ආපහු බීජ තැක දෙන්න තියෙන හේතුව නැති වුණා කියලා හොඳට නුවණක් එනවා. ආපහු තව වී ටිකක් අරගෙන කොටලා ආපහු ඒක තමයි. දැන් මේ ටිකෙන් ආයි බීජය තියෙන්න තියෙන හේතුවක් නැති වුණා කියලා දන්නවා. අව ටිකක් කොටලා ඒ ටිකත් දැන් මේ ටිකෙන් ඇති වෙන්න තියෙන හේතුවක් නැති වුණා කියලා හොඳට නුවණක් එනවා. තියෙන ඔක්කොම වී ටික ගෙනල්ලා කොටලා කනවා. දැන් බත් කෑවට පස්සේ දැන් මොකද වෙන්නේ? මෙයා දැන් පුරුෂයා ඉද්දිම දන්නවා ආහිත් ලබන කන්නේ නම් දැන් ඊගානේ කන්නේ ඇවිලත් නැහැ. ඉතින් පස්සේ ගොවි කර්මාන්ත ඉවරයි. වී ඉපදීම නැති වුණා කියලා දන්නවා දැන්. නමුත් වී ඉපදීම නැති කරපු පුද්ගලයා කියලා දැන් මේ පුද්ගලයාටත් කතා කරනවා. පහු දවසකදී මේ මිනිහයත් මැරලා යනවා. ගියොත් දැන් මොකද්ද මෙතන තියෙන කතාවක් තියෙනවද අපිට? වී නැති කරපු පුද්ගලයා කතාවකුත් හම්බෙන්නේ නැහැ. වී කතාවක් හම්බ වෙන්නේ නැහැ නේද? අර වී ටිකක් ගිය කන්නේ ඒ නිසා හම්බෙච්ච වී ටික වගේ තමයි අපිට පෙර ජීවිතයෙන් හම්බෙච්ච මේ ආයතන ටික ක්ලේශ අනුසය සහිත. ඒක කොටලා කෑව වගේ තමයි මේ යම් මට්ටමක් දුක පිරසින් දැකලා තණ්හාව නැති කළොත් අපි කියමුකෝ සෝවාන් වුණා කියන්නකො ටිකක් තණ්හාව නැති වෙනකොට ඔන්න මේ මට්ටමේ කෙලෙසියකින් දැන් මේ සතර අපාය උපදින්නේ නෑ නේද? හොඳට අය සතර අපාය මිදුණා. හොඳ නුවණක් තියෙනවා. දැන් මේ ටිකෙන් ඔන්න ඊ දැන් පරිභෝග කරපු ටිකෙන් ආයේ බීජ එහෙම නෑ. දැන් ඊට පස්සේ මේකෙන් තව වී ටිකක් කොටලා අරගෙන කෑවහම දැන් ඒ ටික කාපු ටිකෙන් ආයේ ගොවි කර්මාන්ත කරන්න බෑ වගේ සකදාගාම වෙනකොට යම් කෙලෙසයක් දුරු වුණා නම් දැන් ඒකිනුත් ආයෙ උපදින්නේ. ඒක තව ටිකක් කොටලා කෑවා වගේ තමයි දැන් කෙලෙස් තව ටිකක් ගෙවුනහම දැන් අනාගාමී වුණා. දැන් කාම භවයේ මේ මට්ටමට දැන් මේකෙත් ආයෙ ඔක්කොම වී ටික පරිභෝගයටම ගත්තා වගේ තමයි කෙලෙස් ටික ඔක්කොම නැති වුනහම දැන් නම් ඉතින් ආයෙ වී හම්බ වෙන්නේ ආයෙ කියලා යම්සේ හොඳට ඇති කෙනෙකුට පේනවද ඒ වගේම දැන් නම් ආයි ඉපදීම ස්වභාවය ඉවරයි. ජරා මරණ ශෝක පරිදේ දුක් දුම්නස් නැති කිරීම සඳහා යමක් කළ යුතු නම් ඒ දේ මම කළා කියන නුවණ එනවා. එතකොට මෙන්න මේ වගේ හොඳට ඉස්සෙල්ලා දුක දැනගන්න ඕනේ. දුක ඇතිවීමේ හේතුව දැනගන්න ඕනේ.
දුකේ නැතිවීම නැති බව නැති තැන දැනගන්නට ඕනේ. දුක නැති කරන මාර්ගය දැනගන්න ඕනේ. දැන් දුක තමයි මොකද්ද? මේ ස්පර්ශ ආයතන හයේ පැවැත්ම. ඔකට අහනවා අර හේමෝත කියලා යක්ෂයෙක් ඇවිල්ලා සූත්‍රයක් අහනවා. මේ ප්‍රශ්නයක් අහනවා බුදුරජාණන් වහන්සේගෙන්. මේ හේමෝත යක්ෂයා සුවන් වුණේ ওই ප්‍රශ්නේ අහලා ওই ප්‍රශ්නේ දුන්නු උත්තරේ කිස්මින් ලෝකෝ සමුප්පන්නෝ කිස්මින් කුබ්බති සන්තවං කිස්මින් ලෝකෝ උපාදාය කිස්මින් ලෝකෝ විහඤ්ඤති කියලා ඇහුවා. කුමක් උපන් කල්ලි ලෝකේ උපන්නද? කුමක් ඇති කල්ලි මේ කෙලෙස් ඇති වෙයිද? කුමක් අතුරු කරගෙන ලෝකයේ කියන එක පවතිනවද? කුමක් ඇති කල්ලි ලෝකයේ කියන එකේ වෙහෙසක් පෙනෙයිද? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා චස්සු ලෝකෝ සමුප්පන්න. මේ ආයතන හයේ ඉපදීමෙන් ලෝකේ උපන්න කියනවා. චස්සු කුබ්බති සන්තවං. ආයතන හයේ ඇති කල්ලි මේ කෙලෙස් රැස් වෙනවා. ඡන්න මේව උපාදාය. මේ ආයතන හය අසුරු කරගෙනම ලෝකේ පවතිනවා. චස්සු ලෝකෝ විහඤ්ඤති. ආයතන හයේ පැවැත්මම ලෝකයේ වෙහෙසයි කියලා ලෝකයේ වෙහෙතට හේතුවයි කියලා වනවන මේ ටික අහනකොටම එයාසෝවන් වෙනවා. ඉතින් තව මේ වගේ අර්ථය පැහැදිලි කරලා දෙන්න ඇති. එතකොට ඔන්න මේ ස්පර්ශ ආයතන 6 දුක හැටියට දත යුතුයි. දැන් ඔන්න අපිට මාර්ගය හම්බෙන්නේ නැහැ. හොඳට බලාගෙන ඉන්න. ඒ කිව්වේ මේ ස්පර්ශ ආයතන 6 දුක හැටියට නොදන්නකම නිසා නේද තණ්හාව එහෙනම් ඇති වෙලා තියෙන්නේ. බුදුහාමුදුරෝ දේශනා කරව මුල් තැන අපේ නුවණ තිබුණ සත්‍ය ඥානය හැටියට තිබුණා නම් අපිට මාර්ගය කියලා ගොඩක් හම්බ වෙන්නේ නැහැ. දුක්ඛේ ඥානං නැතිකම නිසා දුක පිරිසිඳ නොදන්න නිසායිනේ තණ්හාව ඇති වෙලා තියෙන්නේ. දුක පිරිසිඳ දැකලා තණ්හාව නැති කරන්න ඕනේ. ඒ තණ්හාව නැති වෙනකොට දුක නිරෝධය සාත් වෙනවා. මාර්ගය කියලා හම්බෙන්නේ මොකද? දුක පිරිසිඳ දකින්න කියන එක. තේරුණාද? හොඳට ආපහු ගන්න අර්ථය. දුක කියන එක පිරිසිඳ නොදැක්කොත් තණ්හාව ඇති වෙනවා. තණ්හාව ඇති වුණොත් නැවත මේ වගේ දුක්ඛ ආයතන පහළ වෙනවා. දුක්ඛේ අඥානං දුක්ඛ සමුදය අඥානං. මේ දුක දන්නෙත් නැහැ. දුක නොදන්නකොට මෙහෙම තණ්හාව ඇතිලා මේ නැවත දුක ඇති වෙනවා කියලා දන්නෙත් නැහැ. එයා දෙහිඳ දුක්ඛ නිරෝධයේ මාර්ගය දන්නෙත් නැහැ. ඊට පස්සේ දුක පිරිසිඳ දත්තොත් දුක පිරිසිඳ දැක්කොත් මොකද වෙන්නේ? තණ්හාව නැති වෙනවා. තණ්හාව නැති වුණොත් දුක නූපදිනවා. නැවත දුක ඇතිවීම සහ නැවත දුක නූපදීම කියන කාරණාව තියෙන්නේ දුක පිරිසිඳ දැකීම හා නොදැකීම කියන කරුණ මතයි. දුක දුක හැටියට පිරිසිඳ නොදැක්කොත් තණ්හාව ඇති වෙලා දුකට යනවා. දුක දුක හැටියට පිරිසිඳ දැක්කොත් තණ්හාව නැති වෙලා දුක්ඛ නිරෝධයක් වෙනවා. තේරෙනවද? එතකොට මෙයාට දැන් මග හැටියට හම්බුනේ මොකද්ද? එහෙනම් දුක පිරිසිඳ දකින්න ඕනේ කියන්නේ. ඇයි? දුක පිරිසිඳ නොදකින නිසා මේ දුක ඇති වෙනවා කියලා දුකක් දන්නවා. දුක්ඛ සමුදය නුවණක් තියෙනවා. දුක පිරිසිඳ දැක්කොත් තණ්හාව නැතිලා නිරෝධය සාත් වෙනවා කියලා දුක්ඛ නිරෝධී නුවණකුත් තියෙනවා මෙයාට. එයා එහිඳ දැන් එයාට හම්බ වෙන දේ තමයි දුක පිරිසිඳ දකින්න. දැන් දුක පිරිසිඳ දකින්න මෙයා මොකද හැම වෙලේම කරන්නේ? මේ දුකයි කියලා නිතරම මෙනෙහි කරනවා. මේ දුක නොදැක්කොත් මෙහිම තණ්හාව ඇති වෙනව නේද කියලා හොඳට මෙනෙහි කරනවා. මේ තණ්හාව නැති වුණ මේ දුක දකින්නකොට මේ තණ්හාව නැති වෙනවා එහෙම වුණ දුක නූපදිනව නේද කියන හොඳ නුවණ කියන ඒ නුවණ මුහු කරනවා. ඒ නිසා මෙයා හැම වෙලාවෙම ඇස ගැන යෝනිසෝ මනසිකාරය කරනවා. ඇස මෙනෙහි කළ යුතුයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි ඇස මෙනෙහි කළ යුතුයි. රූපය මෙනෙහි කළ යුතුයි. චක්කු විඥානය මෙනෙහි කළ යුතුයි. කොහොමද මෙනෙහි කරන්නේ? අනිත්‍යතෝ දුක්ඛතෝ රෝගතෝ ගණ්ඩතෝ සල්ලතෝ අගතෝ ආබාධිතෝ පරෝ පලෝක ඊති උපද්දවා බය චලා ප්‍රබංග අද්දුව ආතාන ආලේන ආසනා රිත්තා ශුඤ්ඤා සාසවා අග මූලකා වදකා විභවා ජාති ධම්මා ජරා ධම්මා ව්‍යාධි ධම්මා ශෝක ධම්මා මරණ ධම්මා පරිදේව ධම්මා පරියාස ධම්මා මේ විදිහට මෙනෙහි කළ යුතුයි කියනවා. ඇස කියන්නේ අනිත්‍ය වෙන දෙයක්, දුක් දෙයක්. හැම වෙලාවෙම අපිට වාහනයක යද්දි
මොනවා හරි වැඩක් කරද්දී ඇත්තටම ජීවිතය යථා ස්වභාවය හිතන්න ගන්න. දැන් බුදුහාමුදුරන්ගේ දහම යම් පමණක් ඇහුවනේ. මෙච්චර කාලයක් මේ ඇහැ මම මගේ කිය හිටියේ. දැන් මෙයා හොඳට බලන්න මේ ඇහැ කියන එක කන බොන ආහාරයෙන් හටගත් එකක් නේද? ඇහැ එහෙනම් උපන්න එකක් නේද? ඇති වෙච්ච හැම දෙයක්ම නැති වෙනව නේද? එහෙනම් මේ ඇහැ කියන එකද නැති වෙන ධර්මතාවයෙන් යුක්තයි නේද? මේ ඇහි ඉපදීමම දුකක් නේද? ඇහැ නොපෙනෙන බවක් තියෙනවා මේක ජරාව නේද? මේ ඇහි ලෙඩ රෝග හැදෙනවා නම් මේක ව්‍යාධිය නේද? මේක ඇහි නැති වෙන බව මේකේ මරණය නේද? මේ ඇහැ නිසා හඬන වැළපෙන බවක් එනවා නේද? අනේ එහෙනම් ඇහැ කියන්නේ ජාති ජරා ව්‍යාධි ශෝක මරණ ධර්මයක් නේද? මේ විදිහට හිත හිතා එනකොට තණ්හාව අඩු වෙන්නේ මේ ධර්මයන් කෙරෙහි විරාග බව ඇති වෙන්නේ ඉබේමයි. හොඳට මේ විදිහට නුවණින් හිතනද හිත කෙනෙක් මොනවා හරි වැඩක් කරනවා දැන් මේ මොකද කරන්නේ? භාවනා කරනවා. ආර්ය අෂ්ටාංගික මාර්ගය වඩනවා. නිතරම විදර්ශනා කරනවා. නිකන් නෙමෙයි මෙයා හිතන්නේ. මෙයාගේ මේ හිතන එක පිටපස්සේ විශාල දර්ශනයක් තියෙනවා. මොකද්ද දර්ශනේ? නිවන දක්වා. මෙහෙම හිතුවාම නොහිතුව මේ විදිහට පවතින ධර්මයේ නොහිතුවොත් මම කියලා මගේ කියලායි පේන්නේ. තණ්හා වෙනවා. එහෙම වුණොත් මේ වගේ ජරා මරණ ශෝක පරිදේ දුක් නැවතත් එනව නේද කියලාත් දන්නවා යා. දුකක් දන්නවා දුක්ඛ සමුදයත් දන්නවා යා. මේ ඇහැ ගැන මෙහෙම හිතනකොට මේ තණ්හාව ටික ටික නැති වෙනවා. මේ ඇහැ මගේ ආත්මය කියන ස්වභාවය ගෙවෙනවා. මේ ඇහැ මම හින්දා මගේ හින්දා මගේ කියලා පේනව නෙමෙයි. මෙහෙම බලන හින්දා. අපි රතු පාට කණ්ණාඩියක් දාගෙන මේ පිටිය දිහා බැලුවොත් කොහොමද පේන්නේ? රතු පාට. ඇයි ඒක රතු පාට පේන්නේ? කණ්ණාඩිය නිසා. එහෙ රතු පාට හින්දා පේනවද බලපු හින්දා පේනවද? බලපු හින්දා පේනවා. ඒ වගේ මේ ඇහැ මගේ කියලා බලපු හින්දා ඇහැ මගේ කියලා පේනවා මිසක ඇහැ මගේ හින්දා මගේ කියලා පේනව නෙමෙයි. මේ ඇහැ දුකයි කියලා නොබලා මමයි කියලා බලපු හින්දායි මේක මම කියලා පේන්නේ. මේ ඇහැ දුකයි කියලා බැලුවොත් අපි ඊට පස්සේ පේන්න ගන්නේ එහෙම. අපි නිකන් ඔක්කොම මෙහෙම උදාහරණයක් ඇති ගමු. මේකට අපි කියනවා කැසට් පීස් එක. මේකට කියනවා වටාපත කියලා. දැන් ආණ්ඩුවේ මේක පඤ්ඤප්තිනේ නීතියක් දානවා මේකට කැසට් පීස් එක කිව්වොත් ලක්ෂයක් දඩ ගන්නවා. මේකට වටාපත කිව්වොත් ලක්ෂයක් දඩ ගන්නවා. ඒ අද ඉඳලා මේක කැසට් පීස් එක මේක වටාපත මෙහෙම භාවිතා කරන්න ඕනේ කියලා නීතියක් දැම්මා කියන්නකො නිකන්. දැන් ඔන්න පුංචි දරුවෙක් උපදිනවා අපේ ගෙදරට. අම්මා මේ මොකද්ද අප්පච්චි මේ මොකද්ද? මේ පුතේ කැසට් පීස් එකනේ. මේ මොකද්ද මේක වටාපතනේ කියලා පෙන්වලා දෙනවා. දැන් එයාට වෙනසක් තියනවද? නැහැ. අපිත් ඔහොම කාලයක් භාවිතා කර හිටියොත් අපිට මොකක්ද? දැන් මේක පේන්නේ මොකක් කියලාද? කැසට් පීස් එක. මේක පේන්නේ වටාපත. දැන් හොඳට හිතන්න මේකේ පේන මේ භෞතික తත්වයේ කැසට් පීස් එකම නම් මේකේ පේන භෞතික తත්වයේ වටාපතම නම් අපිට මේක මාරු කරන්න පුළුවන්ද? අපි මේ පඤ්ඤාප්තිය මාරු කිරීමට රූපේ කිසිම වෙනසක් කළාද? නැහැ. කිසිම භෞතික රූපයේ වෙනසක් නොකොට අපිට මේ දෙකේ නම් දෙක මාරු කරන්න පුළුවන් වුණානේ. එහෙම උනේ ඇයි? මේ දිහා බලන සිතුවිල්ල වෙනස් කරපු එකයි නේද අපි කරලා තියෙන්නේ. එහෙනම් වටාපත හරි කැසට් පීස් එක හරි කොහෙද තිබිලා තියෙන්නේ? සිතේ පහළට අදහසක් නේ. එතකොට මෙච්චරකල් අපි බලපු විදිහට පෙන්ලා තියනවද තියෙන දේක් බලලා තියනවද අපි? තියෙන දේක් අපිට පෙන්ලා නෙමෙයි මේ තියෙන්නේ බලන විදිහටයි මේ පේන්නේ. කැසට් එක කියලා බලපු හින්දා මේක කැසට් පීස් එක කියලා පෙවුණා. වටාපත කියලා බලපු හින්දා වටාපත කියලා පෙවුණා. එතකොට නමුත් අපි දැන් හිතාගෙන හිටියේ තියෙන දෙයි මේ පේන්නේ කියන. උතන නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. අපි මේ කාරණාවේ වෙනස දන්නේ. දැන් අපි ඕක දැන් කළේ අපි මොකද මේක දිහා බලන හැටි වෙනස් කළා. දැන් අපි මේකට කැසට් පීස් එක කියලා බැලුවා මේකට වටාපත කියලා බැලුවා. දැන් එහෙම පේන්න ගත්තා. ඉස්සෙල්ලා රතු පාට කණ්ණාඩියක් දාලා බැලුවා ඒක ගලුවා දැන් කොළ පාට එකක් දාලා බැලුවා. බලන විදිහට පේනවා. එහෙනම් මේ යන දේ පේනවා නෙමෙයි. දැන් ඉස්සෙල්ලා එක යන දේ පේුණා නම් ඉස්සෙල්ලා පේනකොට වෙන එකක් වෙන කණ්ණාඩියක් දානකොට වෙන පාටක් පේන්නේ. එහෙනම් තිබෙන එක නෙමෙයි මෙහි මේ පේන එක මෙහෙටයි අයිති. ඒ වගේ එහෙනම් දැන් යාට හොඳට මේකේ හොරේ අහුවෙනවා අපෝ ලොකු උගලකට අහුවෙලා කෙනෙක්ගේ හොරකමකට. ඒ කියන්නේ ලොකු වැරදීමක් අපිට වෙලා.
එහෙනම් මෙච්චර කල් බලපු විදිහට පෙන්ලා තියෙනවා මිසක තියෙන දෙයක් පෙන්ලා නැහැ. යථාභූත ඥාන දර්ශනයක් නෙමෙයි අපිට තිබිලා තියෙන්නේ. අපිට තිබිලා තියෙන්නේ මොකද්ද? සංකල්පමය අදහසක්. ඒ වගේ යා දන්නවා එහෙනම් මේ ඇහැ මම කියලා බලපු හින්දා මම කියලා පේනවා මිසක ඇහැ මම හින්දා මම කියලා පෙවුණා නෙමෙයි නේද? නැග්ගල නුවණේනවා. මේක වටාපත කියලා බලපු හින්දා වටාපත කියලා පෙන්ලා තියෙනවා මිසක මේක මම කියලා බලපු හින්දා මම කියලා පේනවා මිසක එහෙනම් මේක මම හින්දා මම කියලා පෙන්ලා නෙමෙයි. දැන් මේ දෙක මාරු කරලා අනිත් පැත්තට බැලුවා වගේ. දැන් බලනවා මේක දුක කියලා. මේ ටික දුක කියලා බලනවා. එතකොට මොකද වෙන්නේ? මම කියපු එක අහෝසි වෙනවා. මම කියන අදහසෙන් දකින්නකොට යම් තණ්හා මානයක් ආවනම් දුක කියලා බලනකොට අනිත් පැත්තට යනවා. ඒ තණ්හා මානෙ නැති වෙන පැත්තට යනවා. තණ්හාවගේ නැතිවීමෙන් නිවන සාත් වෙනවා, දුකේ කලකිරිලා මිදෙනවා. එතකොට මෙන්න මේකයි ඇත්තටම අපි කරන්න ඕනේ. ඒ නිසයි මේ දුක පිරිසෙන් දැකලා මේ මම මගේ කියන කෙලෙසිය නැති කරන්න පුළුවන් වෙන්නේ මේක බොරුවක් නිසායි. මේ ද්‍රව්‍යයට අයිති නොවි අපේ මනසින් අපි ලෝකය පරිහරණය කරන නිසායි අපිට මේක හිතේ වෙනසකින්ම වෙනස් කරන්න පුළුවන් වෙන්නේ. බැරි වෙලා මෙහි තියෙන දේම නම් අපි පරිහරණය කරන්නේ අපිට ගැලවෙන්න පුළුවන් කමක් නැහැ. දුක කියපු එක අපි උපද්දවා ගන්න දුක් වෙනවා නිසාම අපිට මිදෙන්න පුළුවන් කම තියෙනවා. තව කෙනෙක් නිසා නම් දුක එන්නේ අපිට මිදෙන්න පුළුවන් කමක් නැහැ. එහෙනම් එයා නැති වෙන්න ඕනේ අපිට දුකෙන් මිදෙන්න. දැන් අපි ගොඩක් දුරට දකින්නේ දුකේ ඇති බව සහ නැති බව බාහිරින්නේ නේද? අහවල් කෙනා නිසායි දුක එන්නේ කියලා. එහෙනම් මෙතන දුක නැති වෙන්න මෙයා නැති වෙන්න. නමුත් බුදුහාමුදුරේ දේශනා කරුවේ මෙහෙ නිසා නෙමෙයි දුක ඉන්නේ මේ Taman නිසායි කියන කරුණ. ඒ වගේ මෙතනදී අපි බෞද්ධයා කියලා කියන ඇත්තටම බුද්ධිමතා කියනවා. මෙන්න මේ කරුණ ගැන විශේෂයෙන්ම මට ගොඩක් මුවමනාව තිබුණේ මේ දර්ශනය ගැන පෙන්වන්න. ඒ කියන්නේ මේ දුක ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි නුඹලට අහුම්කම් දෙන නිකං හරි නුඹලට හිතේශී කියන කවුරු හරි ඉන්නවනම් මහණෙනි දෙමව්පියෝ සහෝදරයෝ ඉන්නවනම් දායක ඔබලට සිව්පසෙන් උපස්ථාන කරන දායක කාර්යකයෝ ඉන්නවනම් ඒ අයට අනුකම්පාවෙන් මේ චතුරාර්ය සත්‍ය කියලා දෙන්න. ඒ අය මේ චතුරාර්ය සත්‍ය නොදන්න කම නිසා අනවරාග්‍ර සංසාරයේ මේ අත ජීව සැරිසරුවා. එහෙනම් මේ ටික කියලා දෙන්න. ඉතින් අද දවසේදී මට ඇත්තටම ඕන උනේ මේ ටික කියලා දෙන්න. විශේෂයෙන් අපේ ගායන මහත්තයාට මම ඊයේ රැත් ගන්න හැදුවා. මොකද අවංකවම බොහෝ උපකාර කරලා තියෙනවා වගේ යුතුයකමක් කියලා හිතුණා මේ. ඔබ කරන්නේ උදේත් බලාපොරොත්තු හිටියා. ආවේ නැහැ මේ දැන් මේ ටික මතක් කරුවේ ඒ හින්දාම. ගොඩක් මේ කැසට් එකේ තියෙන වැදිලා මම හිතන්නේ මේක ගන්න පුළුවන්. මෙන්න මේ එක තැනක මෙන්න මේ අර්ථය ගැන ඇති කරගන්න නිසක වෙන්න. ඇත්තටම එපමණකින් පුදුම රැකවරණයක් අපිට ලැබෙන්නේ. පුදුම සැනසෙල්ලක් අපේ ජීවිතයට උරුම වෙයි. ඒ කියන්නේ අනන්ත ජාති සංසාරේ අපි මේ තාක් සසර ආවනම් ආවේ මේ වගේ ධර්මතාවයක් නොදකින නිසායි. මේ ධර්මතාවය අපිට පෙන්වන කල්යාණ මිත්‍ර ඇසුරක් අපිට හම්බ වුණේ නැහැ. කල්යාණ මිත්‍ර ඇසුර හම්බ වෙන්න ඇති. සමහරවිට අපි කල්යාණ මිත්‍රෝ නොවෙන්න ඇති. අපි කල්යාණ මිත්‍රෝ ලෝකෙ හිටියත් අපි අසත්පුරුෂ වෙලා හිටියන ඒත් හම්බ වෙන්නේ නේද? නමුත් අද දවසේදී කොහොම හරි උත්සාහවත් වෙන්න ඕනේ මෙතනින් ගැලවෙන්න. එතකොට ඒ සඳහා අපිට තව මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් කතා කරමු. අපි තව මාර්ගය ගැන තව කරුණු කතා කරමු. අපිට කාලේ තියෙනවා.